අපි දැන් ඇවිල්ලා ඉන්නේ ලයිට් හවුස් ආලෝකෝ පොසොන් කලාප ඉදිවෙන ස්ථානයට. මේ පැවැත්වෙන්නේ ට්‍රටෝරියා අල්තෙම්පියෝ එලිමහන් පරිසරයේදී හරියටම ජුනි මස 27 සහ 28 වන දිනයන්හිදී සවස 6:30 සිට පැවැත්වෙනවා. ඉතින් මෙවැනි පොසොන් කලාපයක් ඉතාලියේ ප්‍රථම වතාවට තමයි ලයිට් හවුස් වෙතින් නිර්මාණය වෙන්නේ. පොසොන් කලාපයට සමගාමීව 27 වන සෙනසුරාදා රාත්‍රී 7 සිට එන ඔයාලා වෙනුවෙන් දුන් තෙල් බත් දන්සලක් සූදානම් කර තියෙනවා. වෙරෝනවල සහ සමස්ත ඉතාලියෙම ඉන්න හැමෝටමත් ආරාධනා කරනවා ලයිට් හවුස් පොසොන් කලාපයත් එක්ක එකතු වෙන්න කියලා හරියටම ජුනි මස 27 සහ 28 වන දිනයන්හි හරියටම සවස 6ට. ඉතාලියේ ප්‍රථම වරට සමස්ත ශ්‍රී ලාංකික හුදී ජනී ජනයා වෙනුවෙන් බැති සිතින් පිදෙන ලයිට් හවුස් ආලෝකෝ ශ්‍රද්ධාභි වන්දනා පොසොන් කලාපය පොසොන් මස 27 28 දිනයන්හිදී වෙරෝනා ත්‍රත්තෝරියා අල් ටෙම්පියෝ එලිමහන් පරිසරයේදී පින් සිතින් දැක බලා වැඳ පුදා යන්නට බැති සිතින් ආරාධනා. ආලෝකෝ ශ්‍රද්ධාභි වන්දනා ශ්‍රද්ධාභි වන්දනා ලයිට් හවුස් බැති බර තිළිණයක්. බැති බර තිළිණයක්..